Bitcoin price එක 2023 වර්ෂයට new high එකක් හදුව බව Bitcoin archives වාර්තා කරනවා. 31441 තමයි ඒ highest high එක මේ වසරේ. ඒ වගේම Bitcoin ගැන කතා කරනකොට තවත් Bitcoin fork එකක් විදිහට ගෙනෙන Bitcoin Cash වල price එකත් මේ අවුරුද්දේ කියන්නේ 1 year high එකක් 72% දක්වා reach කරපු බව සඳහන් වෙනවා. Bitcoin Cash මේ pump එක අතරම Bitcoin futures interest එක බලුවත් Bitcoin Cash open interest එක බලුවත් සියලු exchanges වල පසුගිය පැය 24 open interest එක higher open interest එකක් පෙන්වන බව පේනවා. මේකේ buying pressure එක ඒ කියන්නේ එන්න Bitcoin Cash වලත් වැඩි වෙනවා. මේකට හේතුවක් තියෙනවා. ඔයාලට මතක නම් මෙන්න මේක Charles Schwab සහ Fidelity සහ Citadel කියන බැංකු ටික එකතු වෙලා launch කරපු අලුත්ම crypto exchange එක EDX markets මේ launch එකත් එක්ක මේගොල්ලෝ cryptocurrency 4ක් list කරා. ඒ 4 ඇතුළත Bitcoin, Ethereum, Litecoin සහ Bitcoin Cash හතරවෙනියට Bitcoin Cash උත් මේ EDX markets වල list කරා. ඒක තමයි මේ අලුත්ම පිම්ම පනින්න මේ වගේ jump එකක් ගන්න Bitcoin Cash සමත් වුණේ. prices පසුගිය කාලේ ඩොලර් 90 ගානට drop වෙලා නැවත දැන් 180 ඊයේ දවසේ මම දැන් close to 200 කියලා දැන් 183.729 දක්වා drop වෙලා තියෙනවා. ඉතින් Bitcoin එකම Bitcoin family එකේ අනිකුත් crypto perform කරන බව පේන්න තියෙනවා. Bitcoin price එක hold කරගන්න බැරි වුණා ඒ පැය candle එකට previous red candle එකට උඩින්. මේනකොට slightly drop වෙලා තියෙනවා. prices 30,742 දක්වා slight drop එකක් තාමත් යන struggle කරන බව පේනවා. price එක උඩට යන. එතනින් MOP මේ කතාවට Coinbase walks away with Supreme Court victory in arbitration case. මේක Coinbase එකට මෑත ලැබපු එක win එකක් කියන්න පුළුවන්. Coinbase customer කෙනෙක් scam කෙනෙක් PayPal account එකේ PayPal company එකේ representative කෙනෙක් විදිහට scam කෙනෙක් Coinbase user කෙනෙක් වංචා කරලා ඩොලර් 31,000ක් ගැනීම හේතුවෙන් එවැනි අපහසුතාවයට පත්වෙච්ච කීප දෙනෙක් එකතු වෙලා class action lawsuit එකක් විදිහට Coinbase සූ කරා නඩුවක් දැම්මා Coinbaseට විරුද්ධව. නමුත් මේක Supreme Court එක දක්වා මේ නඩුව ගියා. නඩුවේදී ඒ class action lawsuit එකේ අය චෝදනා කරේ Coinbase එක මේ ඒ සම්බන්ධ කටයුතු මෙතන චෝදනාව තියෙන්නේ මෙතන ලියවිලා තියෙනවා Coinbase එක Coinbase failed to replace funds fraudulently taken from the users accounts කියලා. ඒ කියන්නේ users ලගේ accounts වලින් scammers ලා හොරකම් කරපු සල්ලි නැවත ලබා දෙන්න Coinbase fail වුණ බව. නමුත් මේ නඩුව සම්බන්ධයෙන් ගිය චෝදනාවෙන් Coinbase නිදහස් කරලා Supreme Court තීන්දුවක් දීපු බව තමයි වාර්තා වෙන්නේ. Coinbase එකට මේ තියෙන එක ප්‍රශ්නයක් නෙවෙයි. Coinbase මේ වෙනකොට ප්‍රශ්න 3-4ක ගෙල්ලා ඉන්නවා. මේ එකකින් යන්තම් නිදහස්. ඊට පස්සේ Coinbase එකට තව නඩු දෙකක් තියෙනවා පැහැදිලිවම. ඔයාලට මතක නම් මේ එකක් Coinbase එකයි CC එකත් එක්ක පැටලුණා. regulational clarity එක දෙන්න කියලා ස්වාවිහාර ඉල්ලීමක් කරා. මේකට තාම SEC එක නිසි reply එකක් දුන්නේ නැහැ. ඊට පස්සේ විනිසුරුවරයා නියෝග කරා දෙන්න කියලා අවල් දවසට කලින්. නමුත් ඒත් කලිනුත් ඒක නොදී මගහැරිය SEC එක. තාමත් මේක එතකොට මේ කේස් එක on. ඒ වගේම අනිත් එක තමයි SEC එක විසින් Coinbase සූ කරපු කේස් එක. මේ කේස් දෙකම උසාවියේ තාමත් ඇහෙනවා. මේවා ඇතුලේ තමයි මේ වින් එක ආවේ. ඉතින් ඒ නිසා Coinbaseට ලොකු ඒක සම්බන්ධයෙන් ප්‍රසාදයක් තියෙන බව පේනවා. මේ වතාව බලන්න Telegraph කියනවා Bitcoin price data suggests bulls will succeed in holding 30,000 as support this time කියලා. price එක අපි Bitcoin වල බැලුවොත් මේ වෙනකොට 30,000ට උඩින් hold කරන් ඉන්නවා. මේකට අවශ්‍ය ප්‍රමාණවත් support එක මේ වෙනකොට market එකේ තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒක තමයි Bitcoin වල futures market එක බලපුවම Bitcoin futures contract සාමාන්‍යයෙන් healthy market එකකදී නම් Bitcoin annualized premium කියන index එක සාමාන්‍යයෙන් 5.10 අතර තිබිය යුතු. ඒ 5.10 අතර level එකට Bitcoin 3 month futures annualized premium chart එකේ 5ට
ඇවිත් නැතත් සාමාන්‍යයෙන් 4.3% වගේ ලෙවල් එකක ඔපරේට් වෙන බව පේන්න තියෙනවා. මේක එක්ස්ට්‍රීම් බුලිෂ් කේස් එකක් නොවුනත් යම් තරමකට හොඳ තත්ත්වයක් බව තමයි පේන්න තියෙන්නේ. ඒ වගේම මේ වාර්තාවේ කියවෙනවා බිට්කොයින් තව ඔප්ෂන්ස් මාකට් එකේ බිට්කොයින් ඔප්ෂන්ස් මාකට් එකේ හෙල්ත් එක බලන තව ඉන්ඩෙක්ස් එකක් තමයි මේ 25% ඩෙල්ටා ස්කියු කියන මෙන්න මේ ඉන්ඩෙක්ස් එක. මේ ඉන්ඩෙක්ස් එකේ මේ 25% ඩෙල්ටා ස්කියු කියන ඉන්ඩෙක්ස් එකේ සාමාන්‍යයෙන් වැලියු එක 7% වලට වැඩිය උඩින් තියෙනවා නම් ඒක bearish තත්වයක් වගේම negative 7% වලට පහළින් තියෙනවා නම් දැන් මේ දකුණු පැත්තට බැලුවොත් මේක negative 5 සහ 7 අතර වගේ තියෙන බව පේනවා. නමුත් පසුගිය දවස්වල මේක 12 වගේ ඩ්‍රොප් වුණා. මෙවැනි පැත්තකට මේ ඉන්ඩෙක්ස් එක නැත්නම් 25% ඩෙල්ටා ස්කියු ලෙවල්ස් ඩ්‍රොප් වෙනවා නම් below -7 ඒක greed sentiment එක grow වීමක් බව පෙන්නනවා. ඉතින් මේ ඉන්ඩෙක්සස් යූස් කරලා තමයි CoinDeLCRF කියන්නේ markets 30,000 හෝල් කරන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා කියන කතාව. Federal Reserve එක මෙවර මේ මෑත ඉතිහාසයේ කරපු මෑත නෙවෙයි අතර මේක තියෙනවා 1971 ඉඳලා තොරතුරු තියෙනවා. මේ පඩිපෙළ වගේ පෙන්නන්නේ ඒ රේට් හයික් කරපු අවස්ථාවල්. ඉතින් කඩින් කඩ 25 basis point 50 75 ආදී වශයෙන් රේට් හයික්ස් ගියපු ඒවා තමයි පෙන්නන්නේ 1971 පෙබරවාරි 26 ඉඳලා මේ එක ලයින් එකක් ඒ එක වකවානුවක් පෙන්නුම් කරනවා. දැන් මේ මැද්දේ තියෙන අපි බලමු මේ මැද තියෙන green to blue line එක මේක 2015 දෙසැම්බර් 15 ඉඳලා 2019 ජූලි 31 දක්වා රේට් හයික්ස් ටික නිරූපණය කරනවා. ඊට පල්ලෙහා තියෙන ලයින්ස් ඔක්කොම අතීතයේ සිද්ධ වෙච්ච ඒවා. මෑතක තියෙන මේ රෙඩ් ලයින් එක පැරබොලික් ගියපු එක තමයි මේ මෙවර රේට් හයික්. ඒතකොට ඒක බැලුමට පේනවා previous years වලට වඩා කොච්චර වේගවත් සහ කොච්චර බලවත් රේට් හයික් එකක් සිද්ධ වුණාද කියන එක. magnitude of federal fund target rate increases මේක දාලා තියෙන කැති බුඩාක් ඉන්වෙස්ට් එකේ. ඉතින් මේ වගේ රේට් හයික් එකක් කරගෙන යද්දී already regional bank collapse වුණා. ඉතින් මේක ඉදිරියට තවත් මේ වගේ ගියොත් තව මොන ඒවා කඩා වැටෙයිද දන්නේ නැහැ කියන එක තමයි කැති වුඩ් මෙතන නගන ප්‍රශ්නේ. කෙසේ වෙතත් අපිට පොඩි අයිඩියා එකක් එනවා මෙවර කොයි වගේ ඇග්‍රෙසිව් රේට් හයික් එකක්. වගේම මේ අන්තිමට මේ රතු එකේ පේන කඩිරෙන් පෙන්නන්නේ ඊළඟ estimated rate hikes දෙක මේ අවුරුද්ද ඇතුළත. right ඉතින් මේ වගේ ඇග්‍රෙසිව් රේට් හයික් එකක් මේකට සිද්ධ වෙනවා. මෙවැනි යු තත්ත්වයක තමයි මේ මාකට් එක දැන් මේ මුණ දෙමින් ඉන්නේ. අදවසේ top gainers අතර බැලුවොත් bitcoin cash in අංක එකට අපි BCH ගැන කතා කරා වීඩියෝ එකේ හේතුව. ඊළඟට bitcoin BSV ඉන්නවා 27% bitcoin cash 35% up 193.79 BSV 27% up. ඊළඟට ඉන්නවා Pepe මේ bear market price එක මෙවර මේ මෑත ඉතිහාසයේ massively perform කරන තව altcoin එකක් තමයි Pepe. මේක users ලාම කියලා තිනවා මේක කිසිම බඩකට නැති altcoin එකක්, කිසිම use case එකක් නැහැ, only entertainment purposes කියලා මේක design කරපු අයම කියනවා. නමුත් හිතා ගන්න බැරි තරම් මේක පස්සේ community එකේ ලෝන බව පේනවා. මේ පසුගිය දින 7 gain එක 174ක්. right අද දවසේ 15ක් up ආයමත් Pepe අපි කතා කරා Pepe breakout එකක් ගැන මම පැහැදිලිවම කිව්වා කලින්. මේ Pepe එක දිගට bounce වෙන 5 වෙනි දිනේ අද Pepe push කරනවා. Pepe පසුගිය 2023 මැයි 21 ඉඳලා වැටුණ වැටිල්ල මැයි 21 ඉඳලා drop වුණා ජූනි 15 වෙනකන් already ඒ කියන්නේ තව සති 3ක 4ක කාලයක්. ඒ ටික දවස් 5කින් විතර මේ මාසයකට ආසන්න කාලේ drop එක සති දවස් 5කින් අල්ලන්න Pepeට පුළුවන් වෙලා තිනවා. මේකට අදටත් price එක up බව පේනවා. bubbles වල බැලුවොත් green තාමත් මේ sentiment එකේ මම hold වෙලා ඉන්නවා. BCH BSV තමයි leading. ඊට පස්සේ Pepe අපි කලින් බැලුවා වගේම ඊළඟට පහළට බැලුවොත් Ethereum classic ඉන්නවා 12.8%, $19.12 flare 7යි 11% up, eCash 10% up, Kava 8% up, XC
8% up Phantom ගොඩ දවසකට පස්සේ නැවත 8% loop rank ඇවිල්ලා තියෙනවා 7% Zcash 7% Near Protocol 6 ඊට පස්සේ ඉන්නවා Celica Chili වගේ losers ලා දෙතරමට නැති බව පේනවා Optimism 5% Stacks 3% එතනින් පහළට tools ලා ටිකක් ඉන්නවා gainers ලා තමයි වැඩි එකක් දෙකක් losers ලා අරනකොට මේ මීට විනාඩි කීපයකට කලින් ආපු තොරතුරක් Glassnode එකේ minor revenue versus estimated production cost එතකොට total daily production cost එක පෙන්වන්නේ මේ blue line එකෙන් cost එක bitcoin daily production cost එක dollar value එකක් විදියට ඊළඟට orange line එකෙන් පෙන්වන්නේ miners ලගේ bitcoin miners ලගේ ආදායම පසුගිය කාලේ වල මතක නම් මේ cost එකටත් වඩා පහළට ආදායම් වටනවා bitcoin price එක මේ light grey line එක පේනවා ඔයාලට bitcoin 15000 ගානට වැටිච්ච වෙලාවේ miners ලා bitcoin mine කරේ ඒක නිෂ්පාදනය කරන්න යන පිරිවැයටත් වඩා අඩු ආදායමක් ලැබෙන අතරේ ඒ කියන්නේ bitcoin mining business එක loss එකේ යද්දි තමයි ඒගොල්ලෝ bitcoin mine කරේ හැබැයි මේ වෙනකොට මේ blue line එක අභිබවා yellow නැත්නම් orange line එක උඩට ඇවිත් තියෙනවා මේ අගම බැලුවොත් මේ blue bubble එක ඊට පස්සේ orange bubble එක මේ වෙනකොට minor production cost එක minor production bitcoin total daily production cost එක මිලියන 18.3යි miners ලගේ ආදායම මේ bitcoin price එක වර්පේනවා පැහැදිලිවම උඩට ගිහලා තිනවා ඒ bitcoin price එක ඉහළ යන්න ඒගොල්ලොන්ගේ ආදායම මේ වෙනකොට දිනකට මිලියන 24.9යි එතකොට net profit එක මිලියන 6.6ක් බවට පත් වෙලා තිනවා good news එකක් මේ වගේ වුණාම bitcoin miners ලා bitcoin hold කරන්න ගන්නවා reserves වල ඒක bullish case එකක් bitcoin වලට ඉතින් තත්ත්වයේ සුබදායකයි මේ වෙනකොට එන්න ඊළඟ වීඩියෝ එකට තොරතුරු ටික බලමු